ඔයාලා දැකලා තියෙනවද මුළු දවසේම සතුටින් හිනා වෙවී ඉන්න අයව? හැම වෙලාවෙම කොච්චර ප්‍රශ්න ආවත් හිනා වෙලා ඉන්න. සමහරු කියන්නේ සින්දුවක් කියාගෙන ඔහේ හිනා වෙලා සතුටින් ඉන්න අය. මොකද්ද ඒකේ රහස? ජීවිතේ අපේ දේවල් දෙකක් තියෙනවා. එකක් ග්ලිමර්ස්, අනිත් එක ට්‍රිගර්ස්. ග්ලිමර්ස් කියන්නේ අපිට මන්ද අස්මිතයක්, මද සතුටක්, මද ආලෝකයක් ඇති කරනවා කියන තේරුම තමයි ග්ලිමර් කියන්නේ. ට්‍රිගර්ස් අපි වේගයෙන් පුබුදවන, ආවේගයන් ඇති කරවන, දවා අලු කරවන දේවල් තමයි ට්‍රිගර්ස් කියන්නේ. ඉතින් අපේ ජීවිතේ අපි වැඩිපුරම කරන්නේ මේ ට්‍රිගර්ස් වලට ට්‍රිගර් වෙන එක. කියන්නේ ට්‍රිගර් වෙලා ගිහිලා රණ්ඩු වුණා, ට්‍රිගර් වෙලා ඉන්නේ, කේන්ති ගියා, බැන්නා. කියන්නේ අපි හැම වෙලාවෙම ට්‍රිගර්ස් කියන දේවල් අපේ ජීවිතේ අපිව කලබලකාරී ස්වභාවයට, අපේ ජීවිතේ අපිව ආතති ස්වභාවයකට පත් කරනවා. නමුත් ග්ලිමර්ස් අපිට සිහින්, සියුම් දැල්වීමක්, ප්‍රබෝධයක් අපේ මුළු ශරීරය පුරාම, අපේ මුළු ආත්මය පුරාම ඇති කරනවා. මේවා අපි හොයාගන්න ඕනේ. කොහොමද අපි මේ ග්ලිමර්ස් හොයාගන්නේ? ඒක තමන්මයි දන්නේ. තමන් සතුටු වෙන පුංචි පුංචි දේවල්. උදේට ඉර එළිය වැටීගෙන එන අහස දිහා බලාගෙන ඉන්න එක, බලාගෙන යන එක, ගහකින් වැටෙන කොළයක් දිහා බලන එක. මට නම් සමහර වෙලාවට පාරේ ඇවිදිද්දි ලොකුවට අර පාර දිගේ වවලා තියෙන ගස්වල පුංචි මල් පෙනෙද්දි හරිම සතුටක් දැනෙනවා. ඒක තමන්ගේ මනස ශරීරය පුරාම දැනෙන්න පටන් ගන්නවා. අන්න ඒ වගේ දේවල් වලට තමයි අපි පොඩි ග්ලිමර්ස් කියන්නේ. ඒ වගේම හවසට ඉර බැහැගෙන යද්දි පරිසරය දකිද්දි, එහෙමත් නැත්නම් තමන් කැමති බීම එකක් පොඩ්ඩක් හෙමින් තොල ගාද්දි, එහෙමත් නැත්නම් කෑම එකක් රස කර කර කද්දි, අර ඔෆිස් එකට ගිහිල්ලා විනාඩියට දෙකට කලබලෙන් කෑම එක කන එක නෙවෙයි. අන්න ඒ වගේ දේවල් ග්ලිමර්ස්. තමන් කැමති සින්දුව හෙමින් අහගෙන ඉඳෙද්දි, සින්දුවක් අහගෙන මොනවා හරි කරද්දි, අන්න ඒ වගේ දේවල් තමයි අපි කියන්නේ ග්ලිමර්ස් කියලා. ග්ලිමර්ස් වලට පුළුවන් අපිව දවසේම සතුටින් තියන්න. හැබැයි අපිට ප්‍රශ්නයක් තියෙනවා. අපි පුරුදු වෙලා ඉන්නේ ට්‍රිගර්ස් දිහා බලන්න. ඒක නිසා අපි අපේ මනස මේ ග්ලිමර්ස් වලට පුරුදු කරන්න ඕනේ. ඒක කරන්න නම් අපි උවමනාවෙන්ම අපි දවසට කීප වතාවක් අපි කැමති ග්ලිමර්ස් හොයාගමු. උදේට, දවල්ට, දවසකට හතරක්වත්. එතකොට ඔයාගේ මනස ඉබේම පුරුදු වෙනවා ඔයාගේ ශරීරයට දැනෙන ප්‍රබෝධනාත්මක හැඟීම ඇති කරවන ග්ලිමර්ස් කෙරෙහි අවධානය යොමු කරන්න. ඉතින් අද ඉඳන්ම දවස සතුටින් ගත කරන්න අපි ග්ලිමර්ස් හොයාගෙන යමු.